ARUSH AKARSHA YouTube channel එකට ඔයගොල්ලෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ පොඩ්ඩක් ඉම්පෝටන්ට් දෙයක්. ඒ කියන්නේ අපේ ගෙදරට කවුරු හරි අපේ අවසරයක් නැතුව එනවනම්, කියන්නේ උදාහරණයක් විදිහට හොරෙක් ගන්නකො. හොරේ අපේ ගෙදරට එනවනම් අන්න ඒක අඳුර ගන්න අපි අද පොඩි ගැජට් එකක් හදනවා. හරි. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු. හරි. ඉතින් මේ ගැජට් එක හදන්න අපිට ඕන වෙනවා මොනවාගේ කාඩ්බෝඩ් එකක්, බැටරි එකක්, මෝටරයක්, මේ වගේ පොඩි වයර් කෑල්ලක් සහ මෙන්න මේ වගේ ක්ලිප් එකක්. හරි. අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. හරි. අපි මුලින්ම මේ කාඩ්බෝඩ් එක අරගෙන බැටරි දෙක මෙන්න මේ විදියට අලව ගන්න ඕනේ. මේ විදියට අලව ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ ක්ලිප් එක බැටරි දෙක අලවපු තැනට පොඩ්ඩක් පහලින් මේ ක්ලිප් එකත් අලව ගන්න ඕන. මතක තියාගන්න මේ ක්ලිප් එක අලවද්දී මෙන්න මේ විදියට ඇරෙන්න පුළුවන් විදියට අලවන්න ඕන. හරි. ඒකට මෙන්න මේ විදියට පැත්තකට විතරක් ලුගන් දාලා ඕ වෙන මාධ්‍යකින් ඇලෙවුවහම හරි. හරි. මේ විදියට එකත් අලව ගත්තා. ඊට පස්සේ අපේ මෙන්න මේ මෝටරෙත් මෙන්න මේ ආදියකින් වගේ අලව ගන්න ඕන. මෝටරෙත් මෙන්න මේ විදියට අලව ගත්තා. හරි. මේක තමයි අපේ පරිපතේ. අපේ ගැජට් එකේ පරිපතේ. හරි. ඊට පස්සේ අපිට වයර් ටික සෙට් කරන්න තමයි තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ මේ පරිපතේ වයර් ටික සෙට් කරගත්තට පස්සේ වෙන්නේ. ඉතින් මේකේ බැටරියට වෙලා තින්නේ මේ කලින් වීඩියෝ එකේ මුල් කොටස කරලා ගොඩක් කාලයක් තිබ්බා මේ වීඩියෝ එකේ දෙවෙනි කොටස කරන්න. ඉතින් ඒක හින්දා මේ බැටරි දෙක එක එකවට යූස් වෙලා මේකේ charge එක වැස්සා. ඉතින් ඒක හින්දා මම ඒ වෙනට 9 volt එකක් ගෙදර තිබ්බ යූස් කරා. ඉතින් ඒක මේ බැටරි දෙක අතර කිසිම අවුලක් නැහැ. මේ මෝටර එක කරකවන හොඳටම පවර් එක ඇති. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් කියන්නම් වයර් ටික සෙට් වෙන විදිය. මෝටරෙන් එන රෙඩ් වයර් එක 9 volt එකේ දානයකට ගහලා මේ 9 volt එකෙන් යන රින එක මේ විදිහට මේක ස්විච් එකක් ආකාරයට වැඩ කරන්නේ. ස්විච් එකට දෙනවා. ඊට පස්සේ මෝටරෙන් යන අනිත් වයර් එක ස්විච් එකේ අනිත් අග්‍රයට දෙනවා. හරි. දැන් මේකේ වෙන්නේ මෙන්න මේක මේ තියෙන්නේ නිකන් විදුලිය ගමන් කරන රෙදි කෑල්ලක එකක්. ඒකට කාඩ්බෝඩ් එකක් යූස් කරන්න පුළුවන්. දැන් මේක දොරට සෙට් කරාම දොරට මේක ලණුවක් දාලා දොරේ එක පැත්තකට මේක සෙට් කරනවා. අනිත් පැත්තට මේක මේ විදිහට දොරට අලවනවා. හරි. ඊට පස්සේ දැන් දොර අරිද්දි මේ කෑල්ල මෙහෙට ඇදිලා යනවා. ඇදිලා ගියාට පස්සේ දැක්කනේ. අන්න ඒක තමයි වෙන්නේ. සවුන්ඩ් එකක් එනවා. එතකොට අපි දැනගන්නවා අපේ අවසරයක් නැතිව කවුරු හරි කෙනෙක් ආවයි කියලා. හරිනේ. මෙන්න මේක තමයි පරිපතය. හරි. දැන් මම මේක දොරට සෙට් කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි පේන්නේ දොරට සෙට් කරගත්තට පස්සේ. හරි. අපි දැන් බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. දැන් ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක වැඩ කරන විදිය. හරි. ඉතින් ඔන්න මේ විදිහට තමයි අපේ හොරුවලන් ගැජට් එක හදලා ඉවර කරේ. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කියන්න ඕන අපි දැන් යූස් කරේ තෙන්ට මෝටර යන්නේ ඒ වෙනුවට ඔයගොල්ලන්ට ඒ අග්‍ර දෙකටම ස්පීකරයක් සෙට් කරගන්නත් පුළුවන්. හරි. එහෙනම් අපේ වීඩියෝ එක අදට ඉවරයි. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම පහළ තියෙන උඩට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.